ආයුබෝවන් සුබ දවසක්. ඉතින් අදත් සුපුරුදු පරිදි නෝහව් YouTube නාලිකාව ඔස්සේ ඔබ වෙත ප්‍රවේශ වෙන්න උත්සාහ කරන්නේ තවත් අලුත් යමක් අරගෙන. ඉතින් අපි පහුගිය දවස් කීපෙදිම කතා කරා Windows එකේ desktop එක ගැන කතා කරා. ඊට පස්සේ Windows වල තියෙන performance බලාගන්න විදිය කතා කරා. අද අපි කතා කරනවා කොයි විදිහටද අපි ෆෝල්ඩර් එකක් ක්‍රියේට් කරගන්න සහ ඒක රීනේම් කරගන්න ක්‍රමවේද මොනවද කියලා කතා කරමු. මුලින්ම දැන් අපිට මුලින්ම අවබෝධයක් තියෙන්න ඕනේ අපි ෆෝල්ඩර් එකක් හදනවා නම් ඒ ෆෝල්ඩර් එක ක්‍රියේට් කරන්න ඕනේ කොතනද කියන එක. එතකොට ෆෝල්ඩර් එකක් කියලා කියන්නේ අපි මොනවා හරි දේවල් ගබඩා කරගන්න භාවිතා කරන දෙයක්. දැන් උදාහරණයක් ගත්තොත් අපි නිවසේ ෆයිල් කවරයක් ගත්තොත් එහෙම ඒ ෆයිල් කවරේට අපි විවිධ ලිපි ගබඩා කරලා ඒක තැම්පත් කරලා තියාගන්නවා. ලිපි ටික එක විදිහට තියාගන්න ඕන නිසා තමයි අපි ෆෝල්ඩර් එකක් පාවිච්චි කරන්නේ. ඒ වගේ පරිගණකය තුලත් අපිට ෆෝල්ඩර් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඒතර ෆෝල්ඩර් එක අපිට හදන්න පුළුවන් තැන් ගැන අපි ඉස්සර බලමු. දැන් අපි ඉස්සර මේ වැඩේ කරන්න දැන් ඔබට පේනවා දැන් ඔබ ඉන්නේ අපේ අතුරු මුහුණත තියෙන ඩෙස්ක්ටොප් අතුරු මුහුණත. මෙතන ඉඳන් මේ වැඩේ කරන්න එකපාරටම ප්‍රවේශනට වඩා හොඳ වැඩේ තමයි ඔබ අපි කවුරුත් දන්නවා මේකේ පල්ලෙහා කෙළවර තියෙන මේ ටාක්ස් බාර් එක මේ ඩෙස්ක්ටොප් එකේ තියෙන අයිකන්ස් එක අපි කිසිම ගිය වීඩියෝ එකෙන් කතා කරා. මේකේ පල්ලෙහාම තියෙනවා දිග පටියක් ඔබට පේනවා. ඒක ඒ මෙන්න මේ දිග මෙන්න මෙතන ඉඳන් මේ කෙළවර ඉඳන් මේ දක්වාම මේ පල්ලෙහා තියෙන මේ පටිය. ඒකට අපි කියන්නේ ටාක්ස් බාර් එක කියලා. මේ ටාක්ස් බාර් එකේ සාමාන්‍යයෙන් තියෙනවා මෙන්න මේ කහ පාට ෆෝල්ඩර් එකක පොඩි නිල් පාට රිබන් එකක් තියෙන ෆෝල්ඩරයක්. අපි ඒකට කියන්නේ ෆයිල් එක්ස්ප්ලෝරර් කියලා. ඉතින් Windows වල මොනවා හරි ගොනු වෙත ප්‍රවේශ වෙන්න හරි Windows වලින් මොනවා හරි දේවල් අපි බලා ගන්න හරි අපිට හොඳම දේ තමයි අපිට ෆයිල් එක්ස්ප්ලෝරර් එකට ප්‍රවේශ වෙන්නේ. අපි ඒකට ක්ලික් කරපු ගමන් ෆයිල් එක්ස්ප්ලෝරර් වින්ඩෝ එක ඕපන් වෙනවා. අපි ඩබල් ක්ලික් කරන්න ඕනේ නැහැ. එකපාරක් ක්ලික් කරාම ඇති. ඒක ඕපන් වෙන්න ඕනේ. හරි? එතකොට ෆයිල් එක්ස්ප්ලෝරර් එක ඕපන් වුණාම වෙනම කවුලුවක් විදිහට තමයි ඒක ඕපන් වෙන්නේ. ඒකේ අපිට දකින්න පුළුවන් පොඩි කොටස් දෙකක්. ඒ කියන්නේ ඒ අපිට ඕපන් වෙන කවුලුව ඔන්න ඔය විදිහට ඔබට පේනවා කොටස් දෙකකට බෙදලා තියෙනවා. මේ මේක එක කොටසක්. මේ තින්නේ උඩින් නම් පල්ලෙහාට. මේකට අපි කියනවා ෆෝල්ඩර් ට්‍රී එක කියලා. මේ ට්‍රී එකෙන් අපිට Tamanට අවශ්‍ය තැන අපිට මේ ෆෝල්ඩරය හදන්න ඕන තැන හොයා ගැනීම කියාව තිබෙනවා. දැන් මට ෆෝල්ඩරේ හදන්න ඕනේ ඩවුන්ලෝඩ්ස් වල නම් මේ ඩවුන්ලෝඩ් උඩ ක්ලික් කරන්න. ෆෝල්ඩරේ හදන්න ඕනේ ඩෙස්ක්ටොප් එකේ නම් ඩෙස්ක්ටොප් එකට ක්ලික් කරන්න. ෆෝල්ඩරේ හදා ගන්න ඕනේ මයි ඩොකියුමන්ට් එක නම් මයි ඩොකියුමන්ට් එකට ක්ලික් කරන්න. ෆෝල්ඩරේ හදන්න ඕනේ වෙනත් පාටිෂන් එකක නම් වෙනත් ඩ්‍රයිව් එකක නම් මෙතන this PC උඩ ක්ලික් කරලා මට පුළුවන් ඒ ඒ පාටිෂන් එක මොකක්ද කියලා E නම් E එක ඩබල් ක්ලික් කරලා ඒකට යන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන පල්ලෙහායෙන් E සහ D වෙනම තෝරා ගැනීම හැකියාවකුත් තියෙනවා. එතකොට මේ අදාළ ෆෝල්ඩර් එක හදන්න ඕන තැන අපි තෝරා ගැනීම කරන්න ඕන. අපි සාමාන්‍ය ෆෝල්ඩරයක් ගොඩක් දුරට ක්‍රියේට් කරන්න ඕනේ C drive එකේ නෙවෙයි. ගොඩක් දුරට මොකද ඔබ දන්නවා මේ දැන් this PC වලට ගියහම මේ C drive එක තමයි අපේ ඔපරේටින් සිස්ටම් එකට වෙන් කරලා තියෙන මේක. මේ Windows ලාංඡනයේ තියෙන C එක තමයි. එතකොට බොහෝ වෛරස් ෆයිල් පරිගණකයට ඇටෑක් වෙන්නේ C එකට තමයි. ඉතින් C drive එකේ නැතුව අපිට වෙන තැනකදී මේ ෆෝල්ඩරේ හදන එක ඉතාම වැදගත් වෙනවා. මොකද ෆෝල්ඩරේ මගින් අපිට දේවල් තැම්පත් කර ගන්න ඕන නිසා අපේ වැදගත් දේවල්. අපි උදාහරණයකට අපිට D එකේ හදන්න ඕනේ නම් අපි D drive එකට මුලින්ම ගිහිල්ලා ඒකේ හිස්තැනකට right click කරලා එන menu එකේ new වලට ගියායින් පස්සේ new වලින් folder කියන එකට click කරාම අපිට folder එකක් create වෙනවා. ඊට පස්සේ මෙතන නම highlight වෙලා ආයෙනවා කියලා පේනවනේ නිල් පාටි. අපිට කරන්න තියෙන්නේ මොකක්වත්ම කරන්න දෙයක් නැහැ. ඒම තියෙද්දිම අපිට පුළුවන් මේ විදිහට keyboard එකෙන් ඒකට නමක් දෙන්න. නමක් දීලා enter කරාම folder එක එතන create වෙනවා. එතන අදාළ තැන right click කරලා folder එක හදන්න පුළුවන්. එහෙම නැත්නම් ඔබට පුළුවන් Windows keyboard එකක තියෙන control එකයි shift එකයි එක අතක ඇඟිලි දෙකෙන් ඔබාගෙන ඊළඟ අත ඇඟිල්ලෙන් එන්න අකුර click කරත් අපිට folder එක create වෙනවා. අර ඔබ දැක්කනේ මම එක test 2 කියලා දාන්නම්. test 2 කියලා folder එක අපිට මෙහෙම create කරන්න පුළුවන්. ඒක ඔන්න ඔය විදිහට අපිට Windows මෙහෙයුම් පද්ධතියක් ඇතුලේ folder සදා ගන්න පුළුවන් ඕනම තැනක. pen එකක හෝ ඒවා ඔබට desktop එකේ හෝ ඒවා ඒ ඕනම තැනකදී folder එකක් හදන්න පාවිච්චි කරන ක්‍රමවේදය තමයි ඔබට දැන් අපි පෙන්වන්නේ. එහෙනම් උත්සාහ කරලා බලන්න
ෆෝල්ඩර් කීපයක් හදන්න, හදලා බලන්න ෆෝල්ඩර්ස් කීපය කොහොමද උඹට නමක් දීලා ඒක ක්‍රියේට් කරගන්නේ කොහොමද කියලා. අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු ෆෝල්ඩර් එක රීනේම් කරන හැටි, ෆෝල්ඩර් එක තියෙන අයිකන් එක වෙනස් කරගන්න හැටි, ෆෝල්ඩර් එක ඩිලීට් කරන හැටි, ෆෝල්ඩර් එක කොපි කරන හැටි ටික අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙනතුරු ඔබ සියලු දෙනාටම අපේ channel එක subscribe කරලා අපට උදව්වක් විදියට එය වර්ධනය කරගන්න අවස්ථාවක් දෙන්න. අයිබෝවන්.